හායි යාළුවනේ, ඉතින් කට්ටිය සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න ඔයාලා පොරොන්දු පරිදි ගෙනාවා Free Fire. ඉතින් ඒස් එකක් ගැව්වා, පේනවනේ අත. හරි. ඉතින් ඔන්න මගේ ඔක තමයි account එක. හරි. Dreams බං are the ඉතින් true එළම mirror subscribe of the කරලා එකතු වෙනවා unconscious. channel එකට. ලයික් එකකුත් Dreams දාන්න. are the ඉතින් true ඊයේ බස් mirror ගේම් එකේ of the මං කිව්වා unconscious. Minecraft වලට ලයික් 10ක් ආවත් කියන එක. ඉතින් මං Minecraft ගේන්න ඊට කලින් මේ Free Fire ගෙනාවා. අද ලේසිනේ. එම්බිසාවත් එක්ක ලෙඩ ගොඩයි ඊයේ වැටුණා. ඒ ඒස් එක ගැහුවොත් ඉතින් අතේ තුවාල තියන් පේනවනේ. මැරලා තියෙන විදිය කපාගෙන ගිහින් තියෙන ඉරාගෙන. හරි ඔන්න ඕක තමයි ලයික් 18යි ලෙවල් 19. හරි බොටා වගේ තමයි ගහන්නේ. ඉතින් කියන්න දෙයක් නෑ. ළඟදි පටන් ගත්තේ. පටන් ගෙන මාසයක් විතර. ඉන්න ඉතින් අයිඩියා කැමති අය සර්ච් කරලා බලන්න. හරි බං ඉතින් එහෙම. ඉතින් අපි ඒස් එක බලලා ලෝන් නෝට්ස් එකක් ගහමු. හරි ඒස් එක කො ඒස් එක ඒස් එක. කෝ, ඒස්. මේ තියෙන්නේ ඒස් එකේ වීඩියෝ. පොඩ්ඩක් ඉන්න එක දාන්න. හරි. හරි දැම්මා. දැන් ඉතින් ඒස් එක බලමු. ඉතින් මේ මගේ ෆස්ට් ටයිම් ඒස් එක ගැහුවා. ඒකත් ඉතින් අතේ තුවාලේ ඉතින් පට්ටම සතුටුයි අතේ තුවාලේ තියාගෙන තමා ඒස් එකත් ගැහුවේ මේ එම්බිසාව. වීඩියෝ එක මැදදී මෙහෙම මෙහෙම වෙනවා නම් මේ ගානක් ගන්න එපා. ඔය ඔය දැන් ඉන්නේ ඔන්න නොක් මං හතරක් දැම්මා. ඩොටේ තියාගෙන Double kill. S එක ගැහුවා නේ. ඉතින් S1 මං හිතන්නේ S2 එකක් ගැහුවා, S2 එකක් ගැහුවා. හරිද? මගේ ෆස්ට් ටයිම් S2. කියලා මාව නොක් කරනවා. හරි. First blood. හෙල්ප් නෑ මට කරන්න දෙයක් නෑ. Help me! ඒක ගහලා මම මෙහෙන් යනවා. ඔන්න හෙල්ප් ඩොටේ. මට හොඳ වෙලාවට පිටා හිටපු නිසා වැඩි වෙද්දි මං දැක්කා ට ගැහුවා. ගහලා Enemy very close. ළඟට ඌව ඩවුන් කරලා ඒස් එක ගැහුවා. හරිද? ඒස් එක ගැහුවා. බූයා කියලා දැන් කට්ටිය පේනවා ඉතින්. මම පාට මම බෑග් එක බෑග් එක හරිද? ඒ ලස්සන බෑග් එකක් තියෙනවා. මම ඩවුන් දැම්මේ නෑ එකපාරක්වත් හරිද? මං ඩවුන් දැම්මට මට යාළුවෝ හෙල්ත් එක දුන්නා. ඒස් ගිහුවා දෙපාර. අනිත් අය කිල් දෙක තුන ගැහුවා. හරි කිල් 10ක් දාලා තිබ්බා. හරිද? ඒක දාගන්න බැහැ. ඔන්න ඒස් වීඩියෝ එක තියෙනවා. හරිද? ප්‍රොෆයිල් එක හදන්න ඒ ටික කරගන්න ඕනේ. හරිද බේ? ඔන්න තියෙනවා. හරි ඔතන ගිහිල්ලා පේනවනේ වැඩ ටිකක් කරලා දෙනවා පොඩ්ඩක් ඉතින්. ගැම්මට ආයි මොට්ට එකයි තියෙන හරිද? මට යාළුවෝ දෙන්න කිව්වා. ඉතින් මං ටොප් අප් දාන්න බලන්න. ලස්සන. අපි ඒ ටික පොඩ්ඩක් පිළිවෙලට හදාගමු. ඉතින් පිළිවෙලට හදන හැටි මං පෙන්නන්නම්. ඉතින් එච්චර පිළිවෙලක් නෑ. ගන් ටික දාමු. ගන් ගන් අන්න හරි. ඔය ටික දාමු. හරි ඔක දැම්ම. ඔක තමයි පළවෙනි ගන් ස්කින් එක. හරි. ඔය ග්‍රැනේඩ් එකෙත් තියෙනවා, තාච්චිත් තියෙනවා, තව සෝෆා එක. හරිද? පෑන් එක. ඊට පස්සේ ඔව් ඒක දාන්න ඕනේ. මං කීප පාරක් ඔය හදුවා කියලා මතක නෑ. හරි මේක නම් මං සවුන්ඩ් එකක් දුන්නේ නෑ කිව්වට දුන්නා. ඇත්තටම ඒ විදිහටම ගහනවා. හරිද? මේ ඒස් එක ගහපු ගමන් මට ඉතින් ආ රෙකෝඩ් දාලා ආයි ගත්තා. රෙකෝඩ් එක තියෙන නිසා හොඳයි, නැත්තම් මට ඉතින් පෙන්වන්න විදියක් නෑ. ඒස් කිව්වා අනේ උඹ බොරු කියන්නේ ඔන්න කියලා. ගොන් කතා හෙන්න ගන්න. ඒ නිසා ගණන් ගත්තේ නෑ. ඉතින් මේ ටික හදන්න ටික වෙලාවක් කියයි. ඔය කට්ටිය ඉතින් වීඩියෝ එක ස්කිප් කරනවා නම් ස්කිප් කරන්න. හරිද? මේ මිරිසාත් එක්ක ඔයාලට වදේ ඇති මේ වගේ ගානක. හරිද? මේ ඉතින් මේ හරිනේ. හරි මොකක් නෑ. මේ මං හිතුවේ සවුන්ඩ් අප් දෙන එක සවුන්ඩ් අප් දීලා නෑ කියලා. හරි හරි පට්ට. ඉතින් කට්ටියම ලයික් and subscribe කරන්න. මොකද්ද බං හැමදාම කියනවනේ ලෝභ වෙන්නේ නැතුව ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබපන්. ලයික් කරපන්, ෂෙයා කරපන්, කමෙන්ට් කරපන්. කමෙන්ට් කියන්න හරි ආසයි. මට හැබැයි කමෙන්ට් දාලා නෑ. හරිද? මුන් කමෙන්ට් දාපන් මං කියවනවා. හරිද? බැනලා හරි කමෙන්ට් එකක් දාපන්. Dreams are the true mirror of the unconscious. අප්පා ඒක ගන්න බෑ.. හරි ඉතින් අපි ලෝන් වුල්ෆ් එක ගහලා එමු. බැටල් රොයල් නම් බෑ, ලෝන් වුල්ෆ් එක ගහමු. හරිද? පොඩ්ඩක් බොඳ වෙලා වගේ පේන්නේ. මටත් හිතා ගන්න බෑ. ඉතින් හරි බලමු. හරි මාරු බැටල් රොයල් එකක් දාමුද? ලෝන් වුල්ෆ් එක නේ දාන්න කිව්වේ. ආ ආ. හරි ඉතින් පට්ට. ඉතින් බැටල් රොයල් එකක් දානවද? බෑ. අපි ලෝන් වුල්ෆ් එක ගහමු. හරි ලෝන් වුල්ෆ් එක ගහනකම් බලන්න. අයියෝ මේල් බොක්ස් එක බලා ගන්න බැරි වුණා. හරි කමක් නෑ, මේල් බොක්ස් එකෙත් ඇවිත් ඉතින් ගිෆ්ට් ටිකක් 3 days ඔය එනවා වෙනවා. ඉතින් මගේ ආයුෂ ටික නම් ඉවරයි. ඒක මං ක්ලයිම් කරලා තිබ්බේ නෑ. තමා ප්‍රශ්නේ. ක්‍රිප්ට්. හරි කමක් නෑ. ඉතින් මේක මං පැරදුනත් කියන්න බෑ. මොකද කිව්වොත් මං පැරදෙනවා මේ මැච් එක. මගේ අත වලට ගහන්න බෑ. එස් එක ගැහුවේ බොහොම අමාරුවෙන්. හරිද? මං හිතුවේ නෑ එස් එක ගහගන්න පුළුවන් වෙයි කියලා. හරිද? ඒ වුණාට මං ගැහුවා. ඉතින් මගේ ෆස්ට් ටයිම් මැච් එක. හරි ඉතින් ඒ කියන්නේ මං තනිය ඉතින් ගහන්න ඔතන. කොහොමද ගහන්නේ? බිම තියලා ගහන්නේ නෑ, ඇඳ උඩ තියලා මං මෙහෙම ඇඟිලි දෙකකින් ගහනවා එක අතක. ගහන්න එන අමාරුයි හරිද? ඒක මේ ඉතින් බොරු කියලා විශ්වාස ගන්න එපා. පේන්නේ අතත් එක්ක මං පෙන්නුවා හරියටම. ඒ වීඩියෝ එක පෙන්නුවා. මං හදා බොරු කියන්නේ නෑ එහෙම ඔයාලට. කවුරු කිව්වත් ඔයාලට නම් බොරු කියන්නේ නෑ ඔය කට්ටිය. ආදරණීය ප්‍රේක්ෂකයෝ. හරි ඕක ඔතන හැංගෙනවා. හරිද? ඊළඟ වීඩියෝ එක බලන්න. හරිද? ඕක ඔතන ඉන්නවා. මං ඔතන ගහන්න බලනවා. මේ ට්‍රයි කරන්න එනවා. ඕකට ගහන්න එනවා. මං බෝල් ගහලා ඉන්නේ ඉන්නවා. හරි බෝල් දෙකක් විතර දැන්. ඕකට ගහන්න අමාරු. ඔව් හරි. ඉතින් ඔයාලා මේ විදිහට කන්ට්‍රෝලින් හදාගත්තොත් තියෙනවා හරියට බලන්න පුළුවන්. ඔය විදිහට ඒම් කර කර ගියොත් මේ කිල් එක දාන්න පුළුවන්. අනිවාර්යෙන් කිල් පන්න ඕනේ. කිල් එක දාන්න පුළුවන්. ඒ හෙඩ්ෂොට් එකක් ගියා ගැම්මට. හරිද? මේ කිල් එක දාන්න බාණ්ඩේ. හරිද? ඒ ඊළඟට කිල් එක දාන්න නයිෆ් එක අරන් තමයි ගියේ. මොකද කිව්වොත් නයිෆ් එකෙන් නාසි 99ක් 700ක් වගේ ගාණක් වදිනවා. ඉතින් කොහොමද 200ක් දොත් තියෙන්නේ මේ අපිට මේ හෙල්ත් එකක් තියෙන්නේ. ඉතින් ගැම්මට යන්න ඕනේ. හරිද? එකේ ෂොට් එකෙන් මං ගහනවා. හරිද? මං එකේ ෂොට් එකෙන් ගහනවා. ඔතනදි ගහන්න බැරි වුණා. මොකද ඌ එකේ ෂොට් එකක් අරන් හිටියා. මං අරන් හිටියේ නයිෆ්. නයිෆ් එකෙන් වාසි. ඒ වුණාට මේ පාර කන ඔන්න බලන්න. මං නයිෆ් එක අරන් ගියත් කනවා. ඔතන ඕක හැංගිලා ඉන්නවා. මං දන්නවා ඕක හැංගෙන්න ඇති කියලා බෝල් එක ගහනවා. ගහන්න ගන්නවා. ඔය ගහන්න බෑ ඕක ගහනවා. හරිද? ඊළඟ පාර මං ගහනවා කොහොම හරි කිව්වොත්. ගහනවා ඕකට. කෙලවනවා ඕකට. මේක DJ ලොක්කෝ දාන් යනවා. දැන් පරණම කැරක්ටර්. හරිද? මුන්න තෂයද ෂියද මොකක් හරි කමක් නෑ. ඉතින් යමන්. ඉතින් පට්ටම ගහනවා. ඉතින් මං යාළුවොත් එක්ක එකතු වෙලා මේ ෆ්‍රී ෆයර් ගේන්නම්. ඒ වගේම මයින්ක්‍රාෆ්ට්. ඉතින් මං ගේනවා. මං කිව්වනේ ඊයේ බස් ගේම් එකේදී මං කිව්වා, ඔන්න ඕක අදත් ඔන්න ඔතන ඇඟිලි ඉන්න ඔන්න ඔය. හරි මං ගේනවා කිව්වනේ. ඉතින් ඒ ගේනවා කිව්ව නිසා මේ ඉතින් ඊයේ කිව්වා ඒ පොරොන්දු ඉෂ්ට කරන්න ෆ්‍රී ෆයර් එකට නම් ඉතින් ලයික් 10 ආවොත් ගේන්නම්, නැත්තම් මං කොහොම ලයික් 10ක් වැටුන් නැති වුණොත් ගේන්නම්. උපරිම ලයික් 9ක් විතර තමයි වැටෙන්නේ. වැටුන් නැත්තම් මං ගේන්නම්. හරිද? වෙන වීඩියෝ එකක ගේන්නම් ඉතින් ඔයාලට. ඉතින් මේ අවුරුද්ද ඉවර වෙන්න කලින් අපිට 100 සබ්ස්ක්‍රයිබර්ස්ලා 100 සබ් එක දීලා සපෝට් කරන්න. ඉතින් යාළුවන්ට ෂෙයා කරන්න. හරි ඔන්න ඕක ඔතන මං කනවා. හරි ඉතින් මැච් එක දුකයි. මූ දිනයි තව ටිකකින් ඉතින් 2-2යි 2-3යි. ඉතින් මේ මං කනවා තව ටිකකින් හොඳටම. ඉතින් මට ගහගන්න බෑ අර අතේ තුවාලෙත් එක්ක මං පෙන්නුවේ නැති. ඒ වනේ හරි ඩවුන්. ආ ආ ආ අන්න වැද. හරි බෝල් එක ගහගෙන යන්න ඕන. මොකද කිව්වොත් ඕක මේ ඩවුන්. ඔන්න එහෙම. ආ මූ නම් පැනලද බං හෙඩ්ෂොට් නං ගහන්නේ. හෙඩ්ෂොට් ගහන්න හොට් නෑ පුතා. හෙඩ්ෂොට් ගහන්න පුළුවන් මටත් ඉතින් ගහන්න හෙඩ්ෂොට්. ඉතින් මූ පැනල් දන්නේ ඉතින් කියන්න බෑ. ඒ වුණත් යාළුවෙක් එක්ක ගේන එකත් පැනල්. ඉතින් මට පැනල් එක නම් ගහන්න බෑ. මට මතකයි විදුත් ගැහුවා. ඉතින් ඒව වැඩක් නෑ ඉතින්. හරි ඔන්න මැච් එක දාගෙන ඉන්නේ. ඉතින් ගේම් එන්ටර් වුණා නම් මං ඉතින් මේ අතීත වල ටිකක් හොඳ වුණාම ගේන්න. එතක මයින්ක්‍රාෆ්ට් තමයි ගේන්නේ. බ්ලොක් ප්ලේස් කර කර තමයි ගහන්න එන්නේ. හරි ඉතින් මේ මැච් එක දැන් පෙරදෙයි. ඉතින් මං මුට මැච් එක දුන්නා. හෙඩ්ෂොට් මයි ගහන්න මූ නම් පැනල් දන්නේ නෑ. ඉතින් මට ඇත්ත පැනල් එක හම්බෙලා තියෙනවා. ඉතින් මූ නම් පැනල්ද කියලා මං දන්නේ නෑ. හැකියාව වෙන්නත් පුළුවන්. ඉතින් සුපිරි පහේ හැකියාවක් තියෙන්නේ. ගන්න එක නම් ලස්සනයි. ඉතින් ඔය වගේ ගන් දෙකක් විතර තිබ්බා. ගන් ස්කින් එක ගේන්න කරා. ඉතින් හරි ඉතින්. අදට වීඩියෝ එන්ඩ් කරන්න පුළුවන්. හරි ඉතින් අපි අදට වීඩියෝ එක එන්ඩ් කරමු. Dreams are the. මොකද.